සිත සුවපත් වී නිවි නිවි යයි සමිතුනි ඔබ ළඟ රැඳෙන හෝරාවේ සමිතුනි ඔබ ළඟ රැඳෙන හෝරාවේ සිත සුවපත් වී නිවි නිවි යයි සමිතුනි ඔබ ළඟ රැඳෙන හෝරාවේ සමිතුනි ඔබ ළඟ රැඳෙන හෝරාවේ ඉසිකුමාන දුරුවේ දුරුවේ පහන් සිතක් මා හද තුල උපදී ඉසිකුමාන දුරුවේ දුරුවේ පහන් සිතක් මා හද තුල උපදී සමිඳුනි ඔබ මා අමතන හෝරාවේ සමිඳුනි ඔබ මා අමතන හෝරාවේ සිත සුවපත් වී නිවි නිවි යයි සමිඳුනි ඔබ ළඟ රැඳෙන හෝරාවේ සමිඳුනි ඔබ ළඟ රැඳෙන හෝරාවේ දුක් අඳුරේ අසරණ වී සිටීමා සහන් සුවය පා මා ගැලවූදා දුක් අඳුරේ අසරණ වී සිටීමා සහන් සුවය පා මා ගැලවූදා සමිඳුන් ගුණ කන්ද සිහිවන හෝරාවේ සමිඳුන් ගුණ කන්ද සිහිවන හෝරාවේ සිත සුවපත් වී නිවි නිවි යයි සමිඳුනි ඔබ ළඟ රැඳෙන හෝරාවේ සමිඳුනි ඔබ ළඟ රැඳෙන හෝරාවේ ස්වාමීන් වහන්සේ ළඟ රැඳෙන හෝරාව පැය අපගේ සිත් සතන් තුළට මහා පුදුමාකාර සුවයක් ගෙන දෙන්න. සැනසීමක් ගෙන දෙන්න. ඉසිකෝ මාන්‍ය, ඊර්ෂ්‍යාව, ක්‍රෝධය, මාන්‍ය ටිකෙන් ටික දුරු වෙලා අපේ සිත් පහන් වෙන්නට පටන් ගන්නවා. වෛරය, ක්‍රෝධය අපෙන් දුරස් වෙලා සාන්ත සිතක් ඇති වෙනවා. අපි දුක් කඳුරේ ඉද්දී අපි සහනයක්, සරණයක් හොයාගෙන ආවේ උන්වහන්සේ වෙතටයි. මව ගැලවුවේ උන්වහන්සේ. මව ශක්තිමත් කළේ උන්වහන්සේ. ඒ උන්වහන්සේගේ සම්මුඛයේ රැඳෙද්දී ජීවත් වෙනකොට දන්නේම නැතුව මගේ නොසන්සුන් ජීවිතය සංසුන් වෙන්න පටන් ගන්නවා. මගේ අසහනය දුර වෙලා සැනසීමක් ලැබෙනවා.
ඒ ස්වාමීන් වහන්සේට අපි බාර කරමු. උන්වහන්සේට ස්තුති කියමු. නැගිට සිටින්න. අද දවසේදී ස්වාමීන් වහන්සේට මෙසේ ස්තුති කියන ප්‍රශංසා කරනවා. දිවස ප්‍රසාද වහන්සේ තුල ජීවමානව වැඩ සිටින දිව්‍ය වෛද්‍යවරයාණනි, මා වසර 2කට වඩා වැඩි කාලයක් තිස්සේ බඩේ ලොකු අසනීපයක් නිසා කොතෙකුත් වෙදකම් කළත් කුමන විදිහටවත් සුව කර ගැනීමට නොහැකිව අන්ත අසරණව සිටි අවස්ථාවේ මම මෙම සිද්ධාසනයට පැමිණ පෞද්ගලික ආශිර්වාදයන්ට පැමිණ පියතුමා හමුවේ ඒ සියලු දේ පැවසුවා. පියතුමා මාහට සුදු යාඥා කර මාහට සුදෝපය 14ක් කරන්නට නියම කළා. මම සුදෝපය 6ක් කරනවා සමගම මාහට තිබූ අසනීපය පුදුමයට පත් කරමින් සුවපත් වුණා. මේ ලැබුණා වූ සුවයට දැන් සම්පූර්ණ සුවී සිටිනවා. ජේසුනිය වහන්සේට අනේක වාරයක් ස්තුති ප්‍රශංසා වේවා. Praise the Lord. Praise the Lord. Praise the Lord. Praise the Lord. ප්‍රශංසා ප්‍රශංසා වේවා. වේවා. මහිමය වේවා. මහිමය වේවා. දිව්‍ය වෛද්‍යවරයාණනි, මගේ සමියාගේ අසනීප නිසා මහන් පියතුමා හමු වී යාඥා කළා. ඉන්පසු ජේසුස් ඔහුට සුවය දුන්නා. ඔබ වහන්සේට අනේක වාරයක් ස්තුති. ඒ වගේ මාතෘ ජේසුනි, මගේ දියණිය විවාහ වී දරුවන් නොමැතිව සිටි මොහොතේ අප මේ පෞද්ගලික ආශිර්වාදයන්ට පැමිණ පියතුමාද හමු වී පියතුමා බොහොම බලගත් ලෙස අප වෙනුවෙන් යාඥා කළා. ඔබ වහන්සේට ස්තුති ප්‍රශංසා වේවා. ජේසුනේ දැන් දියණිය දරුවෙකු ලැබ සිටිනවා. ඔබ වහන්සේ කළා වූ මේ ප්‍රාතිහාර්යයට අනේක වාරයක් ස්තුති. Praise the Lord. Praise the Lord. Praise the Lord. Praise the Lord. ඒ වගේම දෙවි සමිඳුනේ වසර 26ක් පුරාවට ඔබ වහන්සේගෙන් ලැබුණු සියලු වරප්‍රසාද වලට ඔබ වහන්සේට ස්තුති. දිව්‍ය වෛද්‍යවරයාණනි, පසුගිය දිනවල මාගේ කකුල තුන් පොලකින් කැඩී අපස ඇවිදීමට පවා නොහැකි මාහට වෛද්‍යවරුන් පවසද්දී ඔබ වහන්සේගේ බල මහිමෙන් මට නැවත සුවය ලැබුණා. දැන් ඇවිදීමටද පුළුවන්කම තියෙනවා. ඔබ වහන්සේට අනේක වාරයක් ස්තුතියි. ඒ වගේම දිව්‍ය වෛද්‍යවරයාණනි, මාගේ දියණියගේ විවාහ මංගල කටයුතු කිසිදු කරදරයක් නොමැතිව ඔබ වහන්සේගේ පිහිටෙන් සාර්ථකව කර ගැනීමට ලැබීම ගැන ඔබ වහන්සේට ස්තුතියි. ඒ වගේම දිව්‍ය වෛද්‍යවරයාණනි, මාහට කලක සිට රැකියාවේ තිබූ ප්‍රශ්නය විසඳා මට සැනසීම දුන්නාට ඔබ වහන්සේට ස්තුතියි. ඒ සමගම මා ප්‍රේමාන්ත සහෝදර සහෝදරීනි, අපි අද ස්වාමීන් වහන්සේට ස්තුති කියමු, ප්‍රශංසා කරමු. ලැබුණා වූ ඒ සෑම වර ප්‍රසාදයකටම දීම නාවකටම මන්ද අපි මේ මාසේ 17 වෙනිදා සිට ආරම්භ කරනවා චතාරික දින 40. ඉතින් මෙවර මේ චතාරික දින 40 අපි තේමාව කරගන්නේ දේව සම්මුඛයේ ජීවත් වෙමු. දේව සම්මුඛයේ ජීවත් වෙමු. අපි දන්නවා සුදෝ බයිබලීය ඉතිහාසය තුල දේව සම්මුඛයට කෙනෙක් ආවට පස්සේ අපි විවිධ දෙවියන් වහන්සේගේ සම්මුඛය තුල ජීවිත වෙනස් කරගත්ත හුඟක් චරිත ගැන මෙනෙහි කරන්නට යනවා මෙවර දින 40 දී. දෙවියන් වහන්සේගේ සම්මුඛයට ආපුවාම උන්වහන්සේ කරන පළවෙනිම දේ තමයි ඒ පුජ්‍යලයාව කඩනවා. උන්වහන්සේ ආබ්‍රහම්ම කැඩුවා. උන්වහන්සේ මෝසස්ව කැඩුවා, ජාකොබ්ව කැඩුවා, ඊසාක්ව කැඩුවා, ස්නාවක ජෝම්. අවසානයේ උන්වහන්සේ අපිට පේනවා දේව මාතන් වහන්සේව කඩනවා. කුරුස ගසේදී මහා පුදුමාකාර ලෙස ජේසුස් වහන්සේව කඩනවා. ඒ කඩලා වෙනත්ම කෙනෙක් බවට පරිවර්තනය කරනවා. උන්වහන්සේට අවශ්‍ය කරන හැඩය දෙනවා. උන්වහන්සේට අවශ්‍ය කරන මෙහෙවරට අවතීර්ණ කරනවා. එසේනම් අපි ඒ ස්වාමීන් වහන්සේට මෙසේ ස්තුති කියමු, ප්‍රශංසා කරමු, අපි ගායනා කරමු. උන්වහන්සේට කියමු, මගේ සිතට ඔබ ඇවිදින් ඔබ හට මාව නතු කරගනිමින්
මගේ අයිතිය ඔබ වහන්සේට අරගෙන මාව වෙනස් කළේ ඔබ වහන්සේ. ඔබ වහන්සේට ස්තුතියි. දහස් වාරයක් දසදහස් වාරයක් ඔබ වහන්සේට ස්තුතියි. Praise the Lord. Praise the Lord. Praise the Lord. Praise the Lord. ප්‍රශංසා වේවා. ප්‍රශංසා මහිමය වේවා. වේවා. මහිමය වේවා. Hallelujah. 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 Praise the Lord. මගේ සිතට ඔබ ඇවිදින් ඔබ හටමා නතු කර ගනිමින් මගේ අයිතිය ඔබ වෙත ගනිමින් මගේ සිත හැදුවේ දෙවි සමීදුන් මගේ සිත හැදුවේ දෙවි සමීදුන් දහස් වාරයක් සමිඳුට තුති දෙන්නම් තුතිදී පසසන්නම් දහස් වාරයක් සමිඳුට තුති දෙන්නම් තුතිදී පසසන්නම් මා කැඩුවේ ඔබයි මා හැදුවේ ඔබයි මා මිදුවේ ඔබයි සමීදේ මා හැදුවේ ඔබයි මා හැදුවේ ඔබයි මා මිදුවේ ඔබයි සමීදේ දහස් වාරයක් සමිඳුට තුති දෙන්නම් දහස් වාරයක් තුතිදී පසසන්නම් මගේ වටිනාකම් මත දීලා නැති වූ ජීවිතයක් දීලා නව දැක්මෙන් මා සරසාලා මා මිදුවේ ඔබයි මෙත පාලා මා මිදුවේ ඔබයි මෙත පාලා දහස් වාරයක් සමිඳුට තුති දෙන්නම් තුතිදී පසසන්නම් දහස් වාරයක් සමිඳුට තුති දෙන්නම් තුතිදී පසසන්නම් මා කැඩුවේ ඔබයි මා හැදුවේ ඔබයි මා මිදුවේ ඔබයි සමීදේ මා හැදුවේ ඔබයි මා හැදුවේ ඔබයි මා මිදුවේ ඔබයි සමීදේ දහස් වාරයක් සමිඳුට තුති දෙන්නම් දහස් වාරයක් තුතිදී පසසන්නම් දහස් වාරයක් සමිඳුට තුති දෙන්නම් දහස් වාරයක් තුතිදී පසසන්නම් දහස් වාරයක් ප්‍රශංසා වේවා දහස් වාරයක් ප්‍රශංසා වේවා දහස් වාරයක් මහිමයත් වේවා දහස් වාරයක් මහිමයක් වේවා
ඔහු ධර්මශාලාවෙන් නික්මා කෙනෙහිම ජාකොබ් ද ජොහාන්ද කැටුව සීමොන් හා ඇන්ඩ්‍රුගේ ගෙදරට පැමිණියහ. සීමොන්ගේ භාර්යාවගේ මව උනෙන් ඔත්පලව සිටියාය. වහාම අය ගැන උන්වහන්සේට දැන්වූහ. උන්වහන්සේ අය වෙතට ගොස් ඇගේ අතින් අල්ලාගෙන අය නැගිට වූසේක. ඇගේ උණ බැසගියය. ඔවුනට උපස්ථාන කළාය. සවස හිරු බැසගිය පසු සියලු රෝගෙන්ද දුෂ්ටාත්ම ආවේශ වූ අයද උන්වහන්සේ වෙත ගෙන යනු ලැබූහ. නුවරවැස්සේ මුළු ජනතාව දොරකඩ රැස් වූහ. උන්වහන්සේ විවිධ රෝගවලින් පෙළුණු බොහෝ අය සුව කළසේක. බොහෝ දුෂ්ටාත්මයන්ද සුව කළසේක. තමා කවරෙක් දැයි ඒ දුෂ්ටාත්මයන් දැන සිටි බැවින් උන්වහන්සේ උනට කතා කිරීමට ඉඩ නොදුන්සේක. හිරු උදාවට බොහෝ කලින් උන්වහන්සේ අවදිව හුදකලා තැනකට ගොස් එහි ආඥා කළසේක. සීමොන් සහ ඔහුගේ සහායකයෝ උන්වහන්සේ සොයා ගොස් සමවී හැම දෙනම ඔබ සොයති පැවසුහ. උන්වහන්සේ උත්තර දෙමින් අන්තැන්වලත් දේශනා කරන පිණිස අපි අවට නුවරවලටත් යමු මායේ සඳහායි වදාළසේක. උන්වහන්සේ උන්ගේ ධර්මශාලාවල උගන්වමින් දුෂ්ටාත්මයන් දුරු කරමින්ද ගලිලේ පුරා සැරිසරසේක. ක්‍රිස්තුස් වහන්සේගේ ප්‍රේමයේ සුභාරංචිය නම් මෙසේය. ක්‍රිස්තුනේ ඔබ වහන්සේට ප්‍රශංසා වේවා. සුදත් සුරීඳුනි ස්පර්ශ කළ මැන මුවට නැගිනා සෑම වදනක් සිතට නැගිනා සෑම සිතුවිලි සුදත් බලයෙන් පිරිතිරේවා. සුදත් සත්වර ඔබ කෙරේ වේවා. ඔබට ආසිරි ලැබේවා. ප්‍රේමන්ත සහෝදර සහෝදරියනි, අපි පෙබරවාරි මාසයේ 17 වෙනිදා අලුබදාදා සවස 6ට අපි ආරම්භ කරනවා දිව්‍ය පූජාව සමගින් චතාරික කුරුස දහන මෙහෙය. වගේම සෑම ඉරු දිනකමත් සවස 6ට ආරම්භ වෙන්නේ. අනිත් දිනවල සවස 7ට 7 සිට 8 දක්වා පැවැත්වෙනවා. ඒ සමගම මා විසින් නිර්මාණය කරන ලද දිව්‍ය සප්‍රසාද වහන්සේට ගීතිකා 26කින් සමන්විත සංයුක්ත තැටි යුගලයක් විශේෂයෙන් මීගමු සහ ඒ අවට සිටින අයට ලබා ගන්නට පුළුවන්. මහවීදිය දේවස්ථානයෙන්, සාන්ත පීතර දේවස්ථානයෙන්, වගේම පළඟතුරේ සාන්තානා දේවස්ථානයෙන් ඔබට ලබා ගන්නට පුළුවන්. පියාණන්ගේද පුත්‍රයාණන්ගේද ශුද්ධ ආත්මයන්ගේද නාමයෙන් ආමෙන්. ක්‍රිස්තුස් වහන්සේ තුල මා ප්‍රේමවන්ත සහෝදර සහෝදරීනි, අපි පසුගිය දින කිහිපේ පුරාවටම අපි මෙනෙහි කළා මේ ජේසුස් වහන්සේ තම ශ්‍රාවකයන් තෝරාපත් කිරීම. ගොඩක් දුරට උන්වහන්සේ මේ දීවර ජනතාව අතරින් තමයි උන්වහන්සේ තෝරාගත්තේ. ඒ දීවර ජනතාව අතරින් උන්වහන්සේ විශේෂ ආකාරයෙන් මේ අයව තෝරාගත්තා. දැන් පේදුරුතුමාවත් මා අනුව එන්නයි කියලා කියපුවාම දිවර යාත්‍රාවත් දැල් ආම්පන්න ඔක්කොම විතරක් නෙමෙයි, තම බිරිඳ දරුවන් මේ ඔක්කොම අතහැරලා තමයි ජේසුස් වහන්සේ අනුව ගියේ. පේදුරුතුමාගේ නැන්දම් මට ඉතින් උණ ගැඩුණා. අනිවාර්යෙන්ම ඉතින් උණ ගැනෙන්නට ඇති. මොකද උන්දා කල්පනා කරන්නට ඇති දෙයියනේ, දැන් මේ බර ඔක්කොම මගේ කරට තමයි පැටවිලා තියෙන්නේ. ජේසුස් පස්සේ ගියා මේ මිනිස්සයා. දැන් කවුද මේ
දරුවෝ ටිකයි නෝනෝයි බලාගන්නේ මේ. අපිට සුදු බයිබලයේ ප්‍රකාශ කරනවා සුභාරංචි කියනවා පළමුවෙන් ඔබ දෙවියන් වහන්සේගේ රාජ්‍යයත් උන්වහන්සේගේ ධර්මිෂ්ඨකමත් හොයන්න. අන් හැම දෙයක්ම ඔබට ලැබෙනවා කියලා. Seek ye first the kingdom of God and his righteousness and everything shall be added unto you. පේදුරුතුමා කල්පනා කරන්නට ඇති ඒ ගැන. මෙන්න අපිට පේනවා එතකොට සියල්ල අතහැරලා උන්වහන්සේ පසුපස යනවා. දැන් මේ හුඟක් වෙලාවට ජේසුස් වහන්සේ මේ සීමොන් පේදුරුගේ නිවසේ තමයි උන්වහන්සේගේ දූතකාර්යය කළේ ධර්මයේ දේශනා කළේ. ඉතින් අපිට පේනවා විශාල ජනතාවක් දැන් එනවා ඇවිල්ලා සුවය ලබා ගන්නවා. බොහෝ විවිධ ලෙඩ රෝග තිබුණු අයට සුවය ලැබෙනවා. යක්ෂාවේශය දුර වෙලා යනවා. හැබැයි ඒත් එක්කම උන්වහන්සේගේ ජීවිතය තුළ අපි දකින ඉතා ලස්සනම අත්දැකීමක් තමයි මොකද්ද? පැරණි තපස්වරුන්ගේ තේමාවක් තිබුණා. ලතින් භාෂාවෙන් කියනවා ඕරා එත් ලබෝරා කියලා. ඕරා කියන්නේ යාඥාව. ලබෝරා කියන්නේ කාය වෙහෙසා වැඩ කිරීම. ලේබර්. වැඩ සහ යාඥාව. දැන් බලන්න අපිට සඳහන් කරනවා මෙතනදී හිරු උදාවට බොහෝ කලින් උන්වහන්සේ අවදි වෙලා උන්වහන්සේ යාඥා කළා. බලන්න ජේසුස් වහන්සේ දෙවියන් වහන්සේගේ පුත්‍රයා. දෙවියන් වහන්සේට තිබුණු බලයම ජේසුස් වහන්සේටත් තිබුණා. අපිට ජෝහන්තුමාගේ සුභාරංචියේ සඳහන් වෙනවා පළවෙනි පරිච්ඡේදයේම උන්වහන්සේ දෙවියන් වහන්සේ සමග සිටසේක දෙවියන් වහන්සේ වම සිටසේක කියලා. හැබැයි එහෙම තිබුණත් උන්වහන්සේ මොකද කළේ? උන්වහන්සේ යාඥා කළා. යාඥා කරලා උන්වහන්සේගේ මේ දෙවියන් වහන්සේත් එක්ක තියෙන සම්බන්ධතාවය තව තව වර්ධනය කරගත්තා. මේ යාඥාව තුළ අපිට අයිති වෙන ලොකු අධ්‍යාත්මික ශක්තියක්. ආධ්‍යාත්මික ප්‍රතිශක්තිකරණයක් අපිට අයිති වෙනවා. බලන්න ජේසුස් වහන්සේ උන්වහන්සේ කියනවා මිනිසා කෑමෙන් පමණක් ජීවත් නොවන්නේ කියලා. උන්වහන්සේ දින 40ක් මුළුල්ලේ निराहारව යාඥා කළා. මිනිස්සෙක් දවස් 40ක් निराहारව හිටියොත් මොකද්ද වෙන්නේ? මැරිලා යනවා. නමුත් උන්වහන්සේ දෙවියන් මත යැපුණේ. එතකොට උන්වහන්සේගේ ප්‍රතිශක්තිකරණයක් තිබුණා අධ්‍යාත්මික ප්‍රතිශක්තිකරණය. දැන් අපි අද කතා කරන්නේ ප්‍රතිශක්තිකරණය ගැන නේද? ඉන්ජෙක්ෂන් තියෙනවා, පැණි වර්ග තියෙනවා, එක එක දේවල් තියෙනවා මේ මිනිස්සුන්ගේ ප්‍රතිශක්තිකරණය වර්ධනය කරන්න. දැන් ඇවිල්ලා තියෙනවා. නමුත් මේ හැමතෙම වැඩිය දැන් අද අපිට වැදගත් වෙනවා මොකද්ද මේ ආත්මික ප්‍රතිශක්තිකරණය කියන්නේ. එය අපිට අයිති කරගන්නට පුළුවන් වෙන්නේ මම ප්‍රේමාන්ත සහෝදර සහෝදරේනි යාඥාව තුළයි. බලන්න ලබන ඉරුදින අපිට මෙනෙහි කරන්නට තියෙන කියවීම් දේශ බලපුවම අපිට ලස්සන චරිතයක් එනවා සුදු බයිබලයේ. ඒ බයිබලීය චරිතය තමයි ජෝබ්ගේ චරිතය. ජෝබ්ගේ චරිතය. එහිදී කියනවා දෙවි සමිඳුනි මාගේ දිවිය සුලං රොදක් පමණක් බව සිහි කරන්න.
වාසනාව මින්මතුමා නොදකිනු ඇත. ජෝබ් මොකද මෙහෙම කියන්නේ? ජෝබ්ට හැම දෙයක්ම තිබුණා. ඒ සෑම දෙයක්ම තිබිලා මේ සියල්ල නැති වුණා. එක නැති වෙන්න පටන් ගත්තා. ඊට පස්සේ යක්ෂයා අවසර ගන්නවා දෙවියන් වහන්සේගෙන් මේ ජෝබ් පරීක්ෂාවට ලක් කරන්න. දෙවියන් වහන්සේ අවසරය දෙනවා. අවසානයේ ජෝබ්ගේ ශරීරයට මහා කුෂ්ඨයක් හටගන්නවා. ඔහුගේම ශරීරයේ දෙස බලන්න ඔහුට හිරිකිතයි. අල්ලන්න හිරිකිතයි. සුදු බයිබලයේ සඳහන් වෙනවා ඔහුට මේ කුෂ්ඨය ආපුවම ඇඟ පුරාම කසනවා. ඉන්න බෑ, වේදනාකාරී. වළංකටු කෑල්ලකින් තමයි මේ ඇඟ කසාගත්තේ කියලා. එහෙව් අත්දැකීම් තුල ඒත් ජෝබ් දෙවියන් වහන්සේ කෙරෙහි තියෙන විශ්වාසය නැති කරගත්තේ නැහැ. ඔව් මොකද්ද කිව්වේ? දෙවියන් වහන්සේ දුන්නා. උන්වහන්සේ ගත්තා. උන්වහන්සේට ස්තුති ප්‍රශංසා වේවා. හැම දෙයක්ම නැති වුණත් තමුන්ගේ ආධ්‍යාත්මය නැති කරගත්තේ නැහැ. මේක තමයි අපිට තියෙන ලොකුම ශක්තිය. අපිව ගොඩනගන ලොකුම ශක්තිය මෙයයි. අපිට ලැබිලා තියෙන දෙවියන්ගෙන් ලැබිලා තියෙන ලොකුම ප්‍රතිශක්තිකරණයයි. වගේම අපිට බලන්න පිළිතුරු ගීය තුල ප්‍රකාශ වෙන්නේ ගීතාවලියේ 147. මා නිරන්තරයෙන් මෙනෙහි කරන ගීයක්. ඒ තුලින් මොකද්ද කියන්නේ? සමිදානෝ බිඳුණු සිත් තන්ට ලංව සිටිනසේක, සමිදානෝ ඔවුන්ගේ තුවාල බඳිනසේක. බලන්න අද වර්තමානයේ හුඟක් අයගේ සිත් බිඳිලා තියෙනවා. විවිධ හේතුන් නිසා සිත් බිඳිලා තියෙනවා. ඇතැම් අය තවත් කෙනෙක්ගේ සිත බිඳලා තියෙනවා. අපි දෙවියන් වහන්සේත් එක්ක තියෙන සිත ඇතැම් අය බිඳගෙන තියෙනවා. ඒ පාපේ නිසායි. ඒ වහල්කම් නිසායි. ඒ අධර්මිෂ්ඨකම් නිසායි. එසේනම් මෙන්න ස්වාමින් වහන්සේ දැන් අපිට මේ මෙවර දින 40 අත්දැකීම තුල ලස්සන අත්දැකීමකට උන්වහන්සේ අපිව ගෙනියන්නට යන්නේ. මොකද්ද? දේව සම්මුඛයේ ජීවත් වෙන්න. Live in the presence of God. අපි දේව සම්මුඛයේ ජීවත් වෙනකොට අපි උන්වහන්සේ කැමති දේවල් තමයි කරන්නට යන්නේ. අපි මෙනෙහි කරමු සුදු බයිබලීය අත්දැකීම තුළ මේ දේව සම්මුඛයේ ජීවත් වෙච්ච අය, ඒ වගේම දේව සම්මුඛයෙන් ඈතට විසිරලා ගිය අය, එසේනම් ප්‍රේමාන්ත සහෝදර සහෝදරිනි, උන්වහන්සේ ඔබට මට අද කියන්නේ එකයි. මේ දේව සම්මුඛයේ දැන් මේ ජෝබ්ගේ අත්දැකීම අරගෙන බලන්න. ජෝබ්ට හැම දෙයක්ම නැති වුණාම ඔහු දෙවියන් වහන්සේ කෙරෙහි තියෙන විශ්වාසය නැති කරගත්තේ නැහැ. අද අපිට මේ වගේ එක නැති වෙලා යද්දි මොකද්ද සිදු වෙන්නේ? අපි පළමුවෙන්ම නැති කරගන්නේ මොකද්ද? අපේ විශ්වාසයයි. දෙවිඳුන් කෙරෙහි තියෙන අපේ විශ්වාසය තමයි අපි ඉස්සල්ලාම නැති කරගන්නේ. අපි වෙනත් බලවේග පසුපස්සේ යන්න පටන් ගන්නවා. නොයෙකුත් යන්ත්‍ර මන්ත්‍ර ගුරුකම් කරන්නට පටන් ගන්නවා. අද උදෑසන මාව හමුවන්නට ආශිර්වාද කරගන්නට පෞද්ගලික ආශිර්වාද දෙන්නට අම්මා කෙනෙක් පැමිණි. මම කුරුස තියලා යාඥා කරද්දී දැන ගහගෙන හිටියේ. ඉතින් කුරුස තියලා යාඥා කරනකොට මට දැනුණා එක දෙයක්.
මම එයාගෙන් කෙලින්ම ඇහුවා ඔබ සුරයක් දාලා තියෙනව නේද? ඇගත් කටටම කිව්වේ පිස්සුද ෆාදර්? අපි හොඳ කතෝලිකයෝ අපි කවදාත් ඒ වගේ දේවල් කරන්නේ නැහැ. ඊපස්සේ මං කිව්වා මන් නෙමෙයි මට මේ කුරුසෙට දැනිච්ච දෙයි මං කිව්වේ බලා ගන්න පුළුවන් වෙනවා කාටද පිස්සු කියලා. ආශිර්වාද කරලා ඉවර වෙලා ඉවරුණා විතරයි මට හිතා ගන්නත් බෑ මගේ ජීවිතේ කවදාවත් එහෙම දෙයක් මං අත්දකලත් නැහැ. ඒ නැගිට්ටට පස්සේ කොහෙ තිබුණද දන්නේ කාසියක් බිමට වැටෙනවා වගේ නිකන් සද්දයක් ඇහුනේ. බලනකොට මොකද්ද අඟල් දෙකක් විතර දිග පිත්තල සුරයක්. පිත්තල සුරයක්. සුරේ දාලා යන්නයි ලෑස්තිනේ මම කිව්වා මේකත් උස්සගෙන යනවායි කියලා. අවසානයේ දිව්‍ය පූජාවටත් හිටියේ නෑ වැනිෂ් වුණා. වාස්ප වෙලා ගියා. කොයි ගියද? ඔය වගේම තවත් දවසක් ඒකත් මහා පුදුමාකාර අත්දැකීමක්. මම ඔබට කියලා තියෙනවනේ මේ බලගත් කුරුසය හරියට නිකන් ස්කෑන් යන්ත්‍රයක් වගේ කියලා. දැන් එක්කෙනෙක් මේ ඒ පිරිමි කෙනෙක් මම කුරුසෙ තියලා යාඥා කරනකොට කරේ දාගෙන හිටියා කුරුසයක්. මේ සුද්ධෝ තෛලය දාලා දෙන කුරුසය. මේ යාඥා කරද්දි මේ කුරුසයට යාඥා කරද්දි තමයි මට දැනුනේ මං කිව්වා ඔබේ මොකක් හරි වෙනසක් තියෙනවා. මට ඇත්ත කියන්න. ෆාදර් මට සමා වෙන්න මම තැනකට ගියා මොන අම්මද කියලා කියන්නේ ඒ අම්මගෙන් ගුරුකමක් කරගත්තා. ඉතින් මට සුරයක් දුන්නා. මම කිව්වා ඕක දාගෙන මට ස්වාමී ළඟට යන්න බෑ. ස්වාමීට ඕක අහු වෙනවා. ස්වාමීගෙන් බැනුම් අහන්න බෑ. ඊට පස්සේ මොකද කරලා තියෙන්නේ කට්ටන්ඩියා කියලා තියෙනවා. ඔව් දැකලා තියෙනවා කරේ කුරුසේ තියෙනවා. ඔය මොකද්ද ඔය? මේ සුද්ධෝ තෛලය දාපු කුරුසයක් කියපුවම එහෙනම් ඕක දෙන්න. මං ඕකට දාලා දෙන්නම් ඒ ජීවම් කරපු තෙල් ටික කියලා. බලන්න මා ප්‍රේමාන්ත සහෝදර සහෝදරයනි අපේ මිනිස්සු මොන තරම් මුලා වෙනවද? දෙවියන්ව පාවා දෙනවද? දැන් බලන්න දිවසවර එලියා කාමෙල් කන්දේදී ජනතාවට ලොකු අභියෝගයක් දුන්නා. ඒ අභියෝගය තමයි ඔහු කිව්වා අයියුනුඹලා මේ දෙගිඩියාවෙන් ඉන්නේ why are you in dilemma? එක පයක් බාල් දෙවි දේවතාවුන් පැත්තේ තියාගෙන එක පයක් යාවේ දෙවියන් වහන්සේ පැත්තේ තියාගෙන මොකද මේ හොල්මන් කරන්නේ? එක්ක ඔබ බාල් දෙවි දේවතාවන්ට වන්දනා කරනවා නම් ඒ පැත්තට යන්න. දෙවියන් වහන්සේට වන්දනා කරනවා නම් මේ පැත්තට යන්න. ඊට පස්සේ දිවසොර එලියා අභියෝගයක් දුන්නා. එසේනම් ඔබේ මේ බාල් දෙවි දේවතාවුන්ගේ දෙවියෝ බලවත් නම් මා අභියෝගයක් දෙනවා මේ කාර්මෙල් කන්දේ අපි දවන යාග පූජාවක් තියමු. ගිනි මැලයක් හදලා දැන් දර ගෙනල්ලා ගවයෙක්ව තියලා කිව්වා මේ ඔබේ දෙවියන්ට කියන්න අහසෙන් ගිනියවලා මේ යාගය දැවෙන්නට සලස්වන්න කියලා.
උදේ හිට හවස් වෙනකන් ඔවුන් කෑග ගහ යාඥා කළා නැවත හරි ගියේ නැහැ. හවස් වෙනකොට වෙරිමතින් කෑ ගැහුවා ඒත් හරි ගියේ නැහැ. පස්සේ දිවසවර එලියා කිව්වා දැන් මේ දරසෑය වතුරෙන් පොඟවන්නයි කියලා කිව්වා. මේ ගවයත් එක්ක මේ සෑය වතුරෙන් පොඟවන්නයි කියලා කිව්වා. ඊට පස්සේ දිවසවර එලියා යාවේ දෙවියන් වහන්සේට යාඥා කළා මෙන්න අහසෙන් ගිනි ඇවිල්ලා මේ යාගය දැවෙන්නට සලස්වලා යාවේ දෙවියන් වහන්සේ සැබෑ දෙවියන් වහන්සේ බව ජනතාව ඉදිරියේ ඔප්පු කළා. ඊට පස්සේ මේ ජනතාව විශ්වාස කරන්න පටන් ගත්තා. මා ප්‍රේමාන්ත සහෝදර සහෝදරයනි අපේ ඇතැම් මුන්දලා එලියා දිවසවරයාවත් වෙනස් වෙන පාටක් නැහැ. මොකද මට අනන්ත අප්‍රමාණව දැනිලා තියෙනවා මං කියලා තියෙනවා වගේ දේවල්. ඉනිසා දැන් මේ යාඥාව තුළ දෙවියන් වහන්සේගේ දේව සම්මුඛයේ අපි ජීවත් වෙනකොට යක්ෂයා උත්සාහ කරනවා අපිව ඈත් කරන්නට අපේ සිත බිඳින්නට. අපේ සිත බිඳුනම හුඟක් වෙලාවට අපි දෙවියොත් එක්ක තියෙන සිතත් බිඳගන්න. දැන් බලන්න ජුදාස් ජේසුස් වහන්සේව පාවා දුන්නා. ඔහුගේ සිත බිඳුණා. හැබැයි ඒ බිඳිච්ච සිත තවත් දෙවියන්ගෙන් ඈත් කරන්නට ඔහුව පවරලා දුන්නා. ඔහු අන්තිමට ගිහිල්ලා තමුන්ගේ ජීවිතයත් විනාශ කරගත්තා. පේදුරුතුමත් ජේසුස් වහන්සේව දන්නේ නැහැ කියලා 3 වතාවක්ම ප්‍රතික්ෂේප කළා. ජේසුත් එක්ක තියෙන සිත බිඳුණා. හැබැයි මනස්සාපණය වුණා. පසුතැවිලි වුණා. ඇඬුවා. මෙන්න බිඳුණු සිතට දෙවියෝ ලං වෙලා ඉන්නවා. පේදුරුතුමාට ලං වුණා. ලංගුණා විතරක් නෙමෙයි සභාවේ නායකත්වය දුන්නා. මේ යක්ෂයා උත්සාහ කරනවා අපේ සිත බිඳුනම අපිව දෙවියන්ගෙන් ඈත් කරන්න. අපිව අනිත් කෙනාගෙන් ඈත් කරන්න. අපේ හිත තුළට එවනවා ඊර්ෂ්‍යාව එවනවා වෛරය එවනවා ක්‍රෝධය එවනවා පලිගැනීම එවනවා. මේවා දීලා උත්සාහ කරනවා අපිව ඈත් කරන්න එක්කෙනා. සම්බන්ධතාවලින් ඈත් කරන්න. අද අපි දකින හුඟක් පවුල් වල සිත් බිඳිලා තියෙනවා. මේ බොහොම තරුණ පවුල් ජීවිත විවිධ හේතුන් නිසා සිත් බිඳිලා තියෙනවා. හැබැයි මේ බිඳුණු සිතක් නැවත ගොඩනගන්නට තියෙන එකම ඖෂධය තමයි ප්‍රතිකර්මය තමයි මනස්සාපනය. මනස්සාපනය. එසේනම් අපි සප්‍රසාදේ ස්වාමීන් වහන්සේ ඉදිරියේ බලන්න ජේසුස් වහන්සේ උන්වහන්සේගේ සිත බිඳගත්ත උන්වහන්සේව කඩලා දුන්නා. මොකටද? අපිව ජීවත් කරවන්නට. දැන් පේදුරුතුමාගේ නැන්දම්මගේ සිත බිඳලා තිබුණේ. ඇයි ඒ? ජේසුස් වහන්සේ පේදුරුව අරගෙන ගියා. දැන් කොහොමද මම මේ දරු පවුල නදත්තු කරන්නේ? හැබැයි ජේසුස් වහන්සේ නැවත ඇගේ නිවසට පැමිණියා. උන්වහන්සේ අයව ස්පර්ශ කළා. ඇගේ කියනවා අතින් අල්ලලා නැගිටෙව්වයි කියලා. උන රෝගේ පහ වෙලා ගියා. මම ප්‍රේමාන්ත සහෝදර සහෝදරයනි අපටත් ලොකු ස්පර්ශයක් ලැබෙනවා ස්වාමින් වහන්සේ තුල. ඒ තමයි සුද්ධ වූ දිව්‍ය පූජා යාගයේදී. මෙන්න අපේ බිඳිච්ච සිත සුවපත් වෙන තැන, උන්වහන්සේගේ ස්පර්ශය ලබන තැන. එනිසා තමයි සුදු දිව්‍ය පූජා යාගයේදී අපේ දෙවියොත් එක්ක අපේ බිඳිච්ච සිත, අපේ එකිනෙකා එක්ක බිඳිච්ච සිත, විවිධ හේතුන් නිසා බිඳිච්ච සිත සුවපත් වීම සඳහා පස් වතාවක්ම අපි මනස්සාපනය වෙනවා. පස් වතාව සුදු දිව්‍ය පූජා යාගයේදී පස් වතාවක්ම අපි මනස්සාපනය වෙනවා. මේ බිඳිච්ච සිත නැවත
අපි සවිමත් කරගන්නට. එහෙම නැත්නම් බිඳුණු සිතට යක්ෂයා රිංගලා තවත් අපිව ඈත් කරන්නට යනවා. අපේ සිතට සමාට දෙන්න පුළුවන් ඔහොම කරලා මදි. ඔබත් ඒකට එකට එක කරන්න. ඔබගේ සිත බින්දනම් ඔබත් ඊට වැඩි දෙයක් කරන්න නැහැ කියලා මෙන්න යක්ෂයා ඇතුල් වෙන්නට පුළුවන්. ඒ නිසා අපි සප්‍රසාදේ ජීවමාන ස්වාමීන් වහන්සේ ඉදිරියේ අපි මා ඔබ වෙනුවෙන් මගේ ජීවිතය දුන්නා. බලන්න උන්වහන්සේව කඩලා දුන්නා, බින්දලා දුන්නා, බෙදලා දුන්නා. ඇයි අපිව සුවපත් කරන්න. උන්වහන්සේ කියනවා බිඳුණු සිත්තන්ට ලංව ඉන්නවා කියලා. අපිට ලං වෙන්නට උන්වහන්සේ තෝරාගත්ත මාර්ගය ඒකයි. කුරුසේ මාර්ගය මේ මහා කුරුසයාගේයි. මුළු මහ ජනතාවක් එක්ක උන්වහන්සේ ලං වෙලා ඉන්න. බිඳුණු සිත් ඇත්තන්ට ලංව සිටින්නට උන්වහන්සේ තෝරාගත්ත මාධ්‍ය ඒකයි. අද කී දෙනෙක් උන්වහන්සේගේ කුරුස පාමුලට ඇවිල්ලා සප්‍රසාදේ ජීවමාන ස්වාමින් වහන්සේ වෙතට ඇවිල්ලා සුවය ලබනවාද? සනසීම ලබනවාද? නැවත ජීවිතය ලබනවාද? අපි සියලු දෙනාම නැගිට සිට ගායනා කරමු මාසික ගීතිකාව. පෙබරවාරි මාසේ අපි මේ චතාරික කාලය පුරාවට මේ භාවනා කරනු. මගේ ජීවිත පුද දුන්නා කුරුසියේ ඔබ වෙනුවෙන් මා දුක් විඳා ඒ ඔබට ආදරේ නිසා මා ඔබට ආදරේ නිසා මගේ ජීවිතය මා කුරුසියේ පුද දුන්නා මගේ ජීවිතය මා කුරුසියේ පුද දුන්නා අපි උන්වහන්සේගේ දෙපා මුල සමාව අයදිමු. ඔබ දෙපා නැමෙත අයදිමු කමා කුරුසියේ පාමුලේ වැඳ වැටි අයදිමු කමා කුරුසියේ ඔබ දෙපා නැමෙත අයදිමු කමා කුරුසියේ පාමුලේ වැඳ වැටි අයදිමු කමා කුරුසියේ පාමුලේ උන්වහන්සේගේ දෑත් දෙපා සිදුරුනේ මා නිසයි ලය පැලිලා රුධිරය ගැලුවේ මා නිසයි මට තියෙන ආදරේ නිසයි මා ඔබ වෙනුවෙන් මගේ දෑත් දෙපා සිදුරු වුණා කුරුසියේ මගේ ලය පැලිලා රුධිරය ගැලුවා ඒ ඔබට ආදරේ නිසා මා ඔබට ආදරේ නිසා මගේ ජීවිතය මා කුරුසියේ පුද දුන්නා මගේ ජීවිතය මා කුරුසියේ පුද දුන්නා
ඔබ දීපානේ මැද අයදිමු කමා කුරුසියේ පාමුලේ වැඳ වැටි අයදිමු කමා කුරුසියේ පාමුලේ ඔබ දීපානේ මැද අයදිමු කමා කුරුසියේ පාමුලේ වැඳ වැටි අයදිමු කමා කුරුසියේ පාමුලේ ඔබ දෙපා නැමැද අයදිමු කමා කුරුසියේ පාමුලේ වැඳ වැටි අයදිමු කමා කුරුසියේ පාමුලේ අපි උන්වහන්සේගේ පාමුල වැඳ වැටිමු. උන්වහන්සේට බාර කරමු. අද දවසේදී ඔබ සප්‍රසාදී ජීවමාන ස්වාමීන් වහන්සේ විතර ගෙන අයදීම උන්වහන්සේට බාර කරන්න මේ මොහොතේ. ජේසුස් වහන්සේ එදා පේදුරුගේ නිවසට ගිහිල්ලා නැන්දම්මගේ අතින් අල්ලගෙන ස්පර්ශ කරලා අයට සුවය දුන්නා. උන්වහන්සේගේ ස්පර්ශය ලැබුණා ලාදුරු රෝගීන්. උන්වහන්සේගේ ස්පර්ශය ලැබුවා අංශභාග රෝගීන්. උන්වහන්සේගේ ස්පර්ශය ලැබුවා පෞකාර අය. විවිධ ලෙඩ රෝග වලට ගොදුරු වී සිටි අය. ඒ හැම කෙනෙකුටම සුවය ලැබුණා. ජේසුනි ඒ ස්පර්ශය මේ මොහොතේ වහන්සේ අපට දෙන්න. කොතෙකුත් වෛද්‍ය ප්‍රතිකාර කළත් තවමත් සුවයක් නොමැතිව අසරණව සිටින අය ඉන්නවා ජේසුනි. ඔබ වහන්සේගේ ස්පර්ශය බලාපොරොත්තු වෙන්න ඉන්නවා. අද විදේශ රටවල හුඟක් අය යාඥා පිහිට ඉල්ලා සිටිනවා. විවිධ රටවල සේවය කරන අය මේ වෛරසය නිසා අසරණ වෙලා සිත් බිඳිලා බලාපොරොත්තු බිඳිලා ගත්තු ණය ටික බේරගන්න හැටියක් නැතිව ඉන්නවා. අද බොහොම තරුණ ජීවිතවල පවා මේ ප්‍රශ්න නිසා සිත් බිඳිලා සම්බන්ධතා බිඳිලා අසරණ වෙලා ඉන්නවා. ජේසුනි ඔබ වහන්සේට හැර අපි කාට කියන්නද? ඔබ වහන්සේට බාර දෙනවා හැර කාට බාර දෙන්නද ජේසුනි? මන්ද ඔබ වහන්සේ බිඳුණු සිත් ඇත්තන්ට ලංව සිටින තැනන් වහන්සේ ඔවුන්ගේ තුවාල බඳින තැනන් වහන්සේ. එනිසා අපි ඔබ වහන්සේට බාර කරනවා ස්වාමී. අපි දනගසා සප්‍රසාදේ ජීවමාන ස්වාමීන් වහන්සේ ඉදිරියේ උන්වහන්සේට බාර දෙමු. හිසේ ආබාධ තුල සිටින ඇස්වල ආබාධ පපුවේ මාංශ තත්වයන්ගෙන් පෙළෙන අය. ඇසේ ශල්‍ය කර්මයකට භාජනය වී සිටින තාත්තා කෙනෙක් වෙනුවෙන් යාඥා කරමු. ශරීරයේ විවිධ ස්ථානයන්හි පිළිකාවන් හටගෙන තිබෙන අය. පිළිකාවන් නැතයි වෛද්‍යවරු සැක පහල කර තිබෙන අය. ඇට මිදුළු වල පිළිකාවකින් පෙළෙන කන්‍යා සොයුරියක් වෙනුවෙන් යාඥා කරමු. උකුල්ලටේ බද්ධ කිරීමකට සිටින තරුණ දුවක් වෙනුවෙන් යාඥා කරමු. වගේම ගර්භාෂයේ විවිධ අක්‍රමිකතා තුළ සිටින අය, ගෙඩි හටගෙන තිබෙන අය, අපි බාර කරමු ස්වාමින් වහන්සේගේ දෑතේ තබමු. සියල්ල කළ හැකි උන්වහන්සේට බාර කරමු. විවාහ ජීවිතයට පත් වෙලා තවමත් දරුවන් නොමැතිව අසරණව සිටින අය, දරුවන් පිළිසිඳගෙන සිටින අය, නිරෝගී දරුවෝ උපතක් මෙලොවට බිහි කරන්න ශක්තිය දෙන්නට කියලා. ඩිමෙන්සියා රෝගී තත්ත්වයෙන් පෙළෙන තාත්තා කෙනෙක් වෙනුවෙන් යාඥා කරමු.
වගේම පාකින්සන් රෝගයෙන් පෙළෙන පියතුමෙක් මහලු එක්තැන් වී සිටින පියතුමල්ලා ගොඩක් ඉන්නවා රදගුරුතුමල්ලා ගොඩක් ඉන්නවා කන්‍යා සොයුරියන් අපි මේ හැම කෙනෙක් වෙනුවෙන් යාඥා කරමු මේ මොහොතේ වැඩිහිටි නිවාසවල මහලු නිවාසවල සිටින අය අනාථ නිවාසවල සිටින අය සෙත් FM ගුවන් විදුලිය ඔස්සේ අපත් එක්ක විශාල සංඛ්‍යාවක් ජනතාවක් ඒක රාශී වෙනවා ඒ හැම කෙනෙක්වම අපි බාර කරමු අන්තර්ජාලය ඔස්සේ බොහෝ රටවල අය අපිත් එක්ක සම්බන්ධ වෙනවා. ඒ හැම කෙනෙකුගේම ආයදීම අපි ස්වාමින් වහන්සේ සප්‍රසාදී ජීවමාන ස්වාමින් වහන්සේට බාර කරමු. ජේසුනි සියල්ල කළ හැකි ඔබ වහන්සේ විවිධාකාර රෝගීන්ට සුවය දුන්නා වූ ඔබ වහන්සේ දැන් මේ භයානක වෛරසය නිසා බිඳී තිබෙන සිත්වලට ලං වෙන්න ජේසුනි මේ COVID-19 ආසාදනය වෙලා සිටින පියතුමෙක් වෙනුවෙන්ද බොහෝ රෝගීන් සිටිනවා නිරෝධායන කඳුරු වල සිටිනවා ඒ හැම කෙනෙක් වෙනුවෙන් අපි උන්වහන්සේට බාර කරමු මේ මොහොතේ උන්වහන්සේගේම දෑතේ තබමු සියල්ල කළ හැකි ස්වාමින් වහන්සේට බාර කරමු ඒ ප්‍රතිකාර කරන අපෝපස්ථාන කරන වෛද්‍යවරුන් එක වෛද්‍යවරයෙක් තමුන්ගේ ජීවිතේ පූජා කළ අපේ රටේ ඔහුගේ ආත්මය වෙනුවෙන් අපි යාඥා කරමු. ඒ පවුල වෙනුවෙන් අපි යාඥා කරමු. ජේසුස් වහන්සේ කියනවා තම මිතුරන් උදෙසා දිවි පිදීමට වඩා උතුම් ප්‍රේමයක් තවත් නැහැ කියලා. ඒ වෛද්‍යවරුන් ආරක්ෂා කර දෙන්න රෝහල් සේවක මණ්ඩලය, ත්‍රිවිධ හමුදාව පොලිසිය අපි උන්වහන්සේට බාර කරමු මේ මොහොතේ සියල්ල කළ හැකි ස්වාමීන් වහන්සේගේ දෑතේ තබමු. මන්ද අපි උන්වහන්සේ හැර මේ දුක අපි කාට කියන්නද? අපි උන්වහන්සේගේ දෑතේ තබමු. විරසක වෙලා තියෙන තරුණ පවුලක් එකතු කරලා දෙන්නට කියලා. එකිනෙකාගේ දුර්වලකම් අඩුපාඩුකම් හදාගෙන නැවත ගොඩනගන්නට කියලා අපි බාර කරමු. මේ පවුල් දෙකේම දෙමව්පියන් වෙනුවෙන් යාඥා කරමු. ඔවුන් හරිම වේදනාකාරී අත්දැකීම් තුල ඉන්නවා. අපි සප්‍රසාදී ජීවමාන ස්වාමීන් වහන්සේ ඉදිරියේ දනින් වැටි අපි ප්‍රාතිහාර්යයක් ඉල්ලලා උන්වහන්සේට මෙසේ මොරගසමු. අද දවසේදී ඔබ සප්‍රසාදී ජීවමාන ස්වාමීන් වහන්සේ වෙතට ගෙනාව ආයදීම උන්වහන්සේ ඉදිරියේ තබා යාඥා කරන්න. හිසේ ආබාධ තුල ඉන්න අය ඇස්වල ආබාධ, උගුරේ අපසනීපතා තියෙන සෙම අමාරු, හදවත් වල ආබාධ, පෙනහළු වල ආබාධ තුල සිටින අය, හදවතේ ශල්‍ය කර්මයන්ට භාජනය වීමට සිටින අය, වකුගඩු වල ආබාධ තුල සිටින අය, දියවැඩිය රෝගෙන් ආතරයිටිස්, වෙරිකෝස් වෙන්ස්, ගැස්ට්‍රයිටිස්, සෙලුලයිටිස් වැනි රෝගවලින් පීඩා විඳින අය, දෑත් දෙපා වල හිරිය අපි ස්වාමින් වහන්සේගේ පාමුල තබමු. මේ සියල්ල ප්‍රාතිහාර්යයක් ඉල්ලලා අපි උන්වහන්සේට මෙසේ මොරගසමු. උන්වහන්සේ ස්වර්ගෙන් පූපේ වුණට දෙවවදාලසේක. සෑම ප්‍රබෝධයක් මේ අඩංගු වී ඇත්තේය. යාඥා කරම්හ. ත්‍රිේක මහෝත්තම දෙවි පියාණනි, ඔබ වහන්සේ දිවා කාලයේ වලාකුළක් මෙන්ද රාත්‍රී කාලයේ ගිනිටබක් මෙන්ද වැඩ සිටිමින් ඔබ වහන්සේගේ ජනතාව සෑම විපතකින්මද සෑම ව්‍යසනයකින්මද
වසංගත හා ලෙඩ රෝගවලින් රැකගත්තාසේ අපවද රැකදුන මැනව. දේව සම්මුඛයේ ජීවත් වෙමින් දේව වරප්‍රසාදෙන් පූර්ණ වූ ජීවිත ගත කරන්නට අපට පිහිටුව මැනව. මේ චතාරික භාවනාව තුළ සැබෑ මනස්සාපනයක් තුළින් වතනව සිත ඉරාගෙන ඔබ වහන්සේ වෙත පැමිණෙන්නට බැහැපත් සිතක් අපට දුන මැනව. ක්‍රිස්තුනී අපි ඔබ වහන්සේට නමස්කාර කොට ස්තුති ප්‍රශංසා කරමු. මක්නිසාදයත් ඔබ වහන්සේගේ ශ්‍රී කුරුසෙන් ඔබ වහන්සේ ලෝකය ගලවාගත්සේක. ආමේන්. ප්‍රේමවන්ත සහෝදර සහෝදරිනි, සප්‍රසාදේ ජීවමාන ස්වාමින් වහන්සේගෙන් ආශිර්වාදය ලබන මේ මොහොතේ අපි විශේෂයෙන්ම යාඥා කරමු අපේ දරුවන් වෙනුවෙන්. අද පාසල් යාමට ආසාවෙන් සිටිනවා. අවුරුදු 2ක් දැන් ඒ අසරණ වෙච්ච දරුවන් වෙනුවෙන් යාඥා කරමු. අද හුඟක් දරුවන්ට ඔන්ලයින් අධ්‍යාපනය ලබා ගන්නට පහසුකම් නැහැ. ඒ දරුවන්ට අසරණ වෙලා ඉන්නේ. ශුද්ධාත්මයන් වහන්සේගේ ප්‍රඥාවෙන් මේ දරුවන්ව පූර්ණ කරන්න කියලා විශේෂයෙන් මෙවර සාමාන්‍ය පෙළ විභාගයට පෙනී සිටින දරුවන් අපි බාර කරමු. ශුද්ධාත්මයන් වහන්සේගෙන් පූර්ණ කරන්නට කියලා. ශුද්ධ වූ ආත්මයන් වහන්සේ ඔබ වහන්සේ ඒ දරුවන්ගේ සිහිය නුවණ කැමැත්ත ඔබ වහන්සේගේ දෑතටගෙන ඔබ වහන්සේ ඔවුන් මෙහෙවන්න. ඔවුන් අධ්‍යයනය කළ සෑම කරුණක්ද මතකයට කැඳවන්න. මතකයෙන් ගිලිහි ගොස් වෙන සෑම කරුණක්ද මතකයට කැඳවන්න. සියලු බියසක ඔවුන්ගේ ජීවිතවලින් පළවා හැර ඔබ වහන්සේගේ ශුද්ධ ආත්මයෙන් පූර්ණ කර ආශිර්වාද කරන්න. කල්වාරි කුරුසියෙන් ගැලූ රුධිරයයි නිරන්තරේ නොවේලෙමින් ගලන්නේ කන්ද පාමුල උන්වහන්සේගේ දේහෙන් කඩා හැරුණා වූ ඒ අමිල ශ්‍රී රුධිරය අපේ ගතේ අපේ සිතේ සෑම තුවාලයක්ම සුවපත් කරමින් අපව බලගත කරන්නා වූ ශුද්ධ ස්වාමිනී ඔබ වහන්සේගේම අමිල ශ්‍රී රුධිරයෙන් අපව දෝණය කොට අපව සුවපත් කළ මැනව.
කැවුල් මැදමා තනි වෙලා විසඳුමක් සෙව්වා දිවිතුරා නෙත ගැටි සුබවදන් සමිඳුගේ සහනයක් මා සිතේ ඇති කළා සහනයක් මා සිතේ ඇති කළා හැර යන්නේ නෑ මා සමිදේ ඔබ දමා රැඳී සිටින්නම් ඔබ අතැඟිලි මතමා හිස්වන්නම් සමිදේ ඔබ හට ඉඩදී ළඟින් නිදන් මෙහෙයවන්නමා ළඟින් නිදන් මෙහෙයවන්නමා ගියා හිසලු අතමා අරුතක් සොයා කළා සෑමදේ එය ලැබෙතැයි සිතා ජීවිතේ මගේ අයිතිය පුදදුන් දිනේ ආදරේ දැනුණා ඔබගේ ආදරේ දැනුණා සමීදේ හැර යන්නේ නෑ මා සමිදේ ඔබ දමා රැඳී සිටින්නම් ඔබ අතැඟිලි මතමා හිස්වන්නම් සමිදේ ඔබ හට ඉඩදී ළඟින් නිදන් මෙහෙයවන්නමා ළඟින් නිදන් මෙහෙයවන්නමා ළඟින් නිදන් මෙහෙයවන්න